හොඳයි. අද හයිටෙක් ෂෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොකක්ද මේ ට්‍රෙඩ්මිල් එකක් කියන්නේ කොහොමද මේ ට්‍රෙඩ්මිල් එකක් වැඩ කරන්නේ කියලා. ට්‍රෙඩ්මිල් එකක් ඇතුලේ අපි හිතනට වඩා බොහොම සරල පද්ධතියක් තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි භාවිතා කරන සාමාන්‍යයෙන් ඉදිනදා භාවිතා කරන ට්‍රෙඩ්මිල් එක අභ්‍යන්තරයේ දෙන කොටස් කොහොමද අපි කාලය ඇතුලේ ට්‍රෙඩ්මිල් එක භාවිතා කරාම ට්‍රෙඩ්මිල් එකට වෙන්න පුළුවන් දේවල් මොනවද කියන එක තමයි අපි කතා කරන්න හදන්නේ මෙතනදී. මූලිකවම ට්‍රෙඩ්මිල් එක ඇතුළේ තියෙන පරිපද පද්ධතිය සහ අංග මොනවාද කියලා අපි කතා කරොත් අපිට දකින්න ලැබෙන මූලික කොටස් කීපයක් තියෙනවා. ඒකේ විශාල වශයෙන් අපිට දකින්න ලැබෙන්නේ මේ තමයි මෝටර් එක, ඩ්‍රයිව් මෝටර් එක. මේ මෝටරේ ආධාරයෙන් මෙතන තියෙන බෙල්ට් එකක්. මේ බෙල්ට් එක ආශ්‍රයෙන් තමයි මේ ට්‍රෙඩ්මිල් එකේ තියෙන මේ රෝල් එක කරකෙන්නේ. රෝල් එක කරකිනවත් එක්කම අපිට පුළුවන් දකින්න මේ ආකාරයකට ට්‍රෙඩ්මිල් එකේ බෙල්ට් එක රයිඩ් වෙනවා. එතකොට මේක මූලික කොටස වුණාට මේ කොටස සම්බන්ධ වෙලා තියෙනවා මේ වගේ මෙතන තියෙන රෝල් එකකට අපිට පේන මේ රෝල් එක. ඒ රෝල් එක මෙතන තියෙන රබර් බෙල්ට් එකකින් ගොඩක් වෙලාවට තමයි ඩ්‍රයිව් වෙන්නේ. මේ මෝටරේට අමතරව තව මෝටර් එකක් තියෙනවා. අපි කියනවා මේ මෝටර් එක. මේ මෝටර් එක ගොඩක් වෙලාවට දකින්න ලැබෙන්නේ නැහැ ගොඩක් ට්‍රෙඩ්මිල් වල. හැබැයි මේ මෝටර් එක තියෙන ඉන්ක්ලයින් කියන ෆන්ක්ෂන් එක තියෙන ට්‍රෙඩ්මිල්ස් වල විතරයි. විශේෂයෙන් ඉන්ක්ලයින් මෝටර් එක කියන්නේ ට්‍රෙඩ්මිල් එකේ මේ මට්ටම තව ඉහළ මට්ටමකට ගේනවා අපිට අවශ්‍ය විදිහට අපි සකසා ගන්නකොට. මේ ඉන්ක්ලයින් එක ගොඩක් වෙලාවට සහිත ට්‍රෙඩ්මිල් එකක් ටිකක් මිලෙන් අධික වෙනවා. ඒ වගේම මේ මෝටරයෙන් මගින් කරන්නේ සරලවම මේ පද්ධතියම ඉහළට ඔසවා තැබීම. ඒ වගේම මේ සියලුම දේ පාලනය කරන පරිපද පද්ධතිය මෙතන පේනවා. මේ පද්ධතිය ඊට පරිණි ට්‍රෙඩ්මිල් වල මීට වඩා ප්‍රමාණය විශාල වුණත් වර්තමාන ට්‍රෙඩ්මිල් වලට මීට වඩා ගොඩක් කුඩා පරිපද පද්ධති පව දක්වා වර්ධනය වෙලා තියෙනවා. මේ පරිපද පද්ධතියෙන් තමයි මේ මෝටර් ඇතුළේ මේ සියලුම දේවල් පාලනය කරන්නේ. මූලිකව විදුලිය මෙතනින් අපි සැපයුවට පස්සේ ට්‍රෙඩ්මිල් එකකට ඔයාලන්ට පේනවා ලයිට් එකක් පත් වෙනවා. මේ ලයිට් එකෙන් අපිට පවර් ඔන් ඔෆ් කරගන්න පුළුවන් ට්‍රෙඩ්මිල් එක ඕන අවස්ථාවක. මෙතන තියෙන අපිට ෆියුස් බ්‍රේක් එකක් හදිස්සියේ විදුලිය මොකක් හරි වැඩි විදුලියක් ඇවිල්ලා ට්‍රෙඩ්මිල් එකට හානියක් වෙන්න ගියොත් ඒ වගේ අවස්ථාවක පරිපථය ආරක්ෂා කර ගැනීමට ඒ වගේම අපිට පේනවා මූලික විදුලි සැපයීම මෝටරේට යන ආකාරය. ඒ වගේම මේ ආකාරයට මූලික විදුලි සැපයීම පරිපථයට යනවා. විශේෂයෙන් කියනවනේ මේ අපිට දකින්න ලැබෙන්නේ වයර් එකක්. මේ වයර් එකේ ඉන්නේ මැග්නටික් සෙන්සර් එකක් තියෙනවා මෙන්න මෙතන පරිපථයේ වීල් එකේ. මේකෙන් තමයි ට්‍රෙඩ්මිල් ඩිටෙක්ට් කරගන්නේ හඳුනාගන්නේ කොහොමද මේ වීල් එක කරගෙන වේගය මේ වෙලාවේ වෙනකොට ට්‍රෙඩ්මිල් එක මොන වේගයකින්ද ධාවනය වෙන්නේ කියලා. ගොඩක් වෙලාවට බොහොමයක්ම දකින්න පුළුවන් ට්‍රෙඩ්මිල් වල එන ප්‍රශ්නයක් තමයි මෙන්න මේ විදියට මෙන්න මේ සෙන්සර් එක මේ ස්පීඩ් සෙන්සර් එක මේ ගොඩක් වෙලාවට මැග්නටික් සෙන්සර් එකක් මේ වීල් එකේ තියෙන මැග්නට් එක කරහා මේ සෙන්සර් ගමන් කරනකොට තමයි අපිට වේගය හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ ගොඩක් වෙලාවට දෝෂ සහිත වෙන්න පුළුවන් කාලයක් යනකොට. ඊට අමතරව ගොඩක් වෙලාවට මේ පරිපථය කල්යත්ම ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මේ වගේ ප්‍රශ්න කීපයක් ඇති වෙන්න පුළුවන්. අපි බලමු මොනවද කියලා. මේ වගේම ට්‍රෙඩ්මිල් එක වෙන්න පුළුවන් දෝෂ අපි බලමු. අපේ ඊළඟ වීඩියෝ එකෙන් එකතු වෙන්න අපිත් එක්ක ලයික් කරන්න අපේ page එකට subscribe කරන්න එකතු වෙන්න. මේ වගේ ගොඩක් විශේෂ දේවල් අපි ඉස්සරහට කතා කරමු.